OneClick.lk අපිත් එක්ක එකතු වෙලා හිටපු ඔයගොල්ලෝ අපේ shops වලට ඇවිල්ලා තියෙනවා නම් දන්නවා අනිවාර්යෙන්ම OneClick.lk අපි අලුතෙන් ඇඩ් කරපු කැටගරි එකක් තමයි Hot Wheels කියන්නේ කියලා. ඉතින් මේ Hot Wheels වල original made in Malaysia Hot Wheels, ඒ වගේම premium series ගත්තම made in Vietnam series එකේ Hot Wheels ගොඩක් අපි ගාව දැන් ඇවිල්ලා තියෙනවා. ඒ කියන්නේ කොටින්ම කිව්වොත් 2025, 2024, ඒ වගේම 2023 ABC වගේම ගොඩක් කේසස් අපි ගාව ඇවිල්ලා තියෙනවා. මෙන්න මේ වගේ මේ කේසස් තුනයි මම මෙතනට ගෙනත් තියෙන්නේ. හැබැයි මීට වඩා කේසස් ගොඩක් ඇවිල්ලා තියෙනවා. ඒ කේසස් වලින් ඔක්කොගෙම වගේම සාම්පල් මගේ මෙන්න මේ පිටිපස්සේ මෙන්න මේ ඩිස්ප්ලේ එකේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් මේ Hot Wheels වල අපි කිසිම Hot Wheel එකක් රෙයා කියලාවත් නැහැ නැත්නම් එක්ස්පෙන්සිව් කියලාවත් කිසිම ප්‍රයිස් එකේ වෙනසක් කරන්නේ නැහැ. අපි Hot Wheels category දෙකකට කඩලා තියෙන්නේ. එකක් තමයි රියල් ඩීල්ස්, අනිත් එක තමයි ෆැන්ටසි කියන රේන්ජ් එක. මේ ෆැන්ටසි රේන්ජ් එකේ එන්නේ ඔයගොල්ලන්ට එදිනෙදා දකින්න නැති, ඒ කියන්නේ පාර තොලේ දකින්න නැති කාස්. ඒ කාර් එකක් ඕනම එකක් රුපියල් 1000යි වෙන්නේ. ඒ වගේම මේ රියල් ඩීල් රේන්ජ් එකේ කාර් එක රුපියල් 1250යි වෙන්නේ. මේ කිසිම එකක් ඇත්තටම අපි කිව්වොත් Nissan Skyline ද Ferrari ද මොනවාද ෆෝමියුලා 1 ද කියලා අපි කිසිම ප්‍රයිස් එකේ චේන්ජ් එකක් කරලා නෑ. ඔයගොල්ලන්ට මේ කාර් එක 1250යි එහෙම නැත්නම් 1000යි කියන එකට අදාළ කැටගරියෙන් බයි කරන්න පුළුවන්. ඒ වගේම තමයි මම කිව්ව නෝමල් රේන්ජ් එකේ Hot Wheels වලට අමතරව ප්‍රීමියම් රේන්ජ් එකේ මෙන්න මේ වගේ Hot Wheels ඇවිල්ලා තියෙනවා. මේ ප්‍රීමියම් රේන්ජ් එක අපි බලමු මොනවද තියෙන්නේ කියලා. ප්‍රීමියම් රේන්ජ් එකේ අපි ගාවට ඇවිල්ලා තියෙනවා ෆාස්ට් වැගන් සීරීස් එකේ කාස් ඔක්කොම. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ෆාස්ට් වැගන් සීරීස් එකේ කාස් ඔක්කොම. මේ කාර් එකේ ප්‍රයිස් එක එන්නේ රුපියල් 4600 මේ කාර් එකේ ප්‍රයිස් එක එන්නේ. මේක මොඩල් එක රෙයා කියලාවත් කිසිම ප්‍රයිස් එක වෙනසක් කරන්නේ නෑ. රුපියල් 4600 මේ ප්‍රීමියම් රේන්ජ් එකේ කාර් එකේ ප්‍රයිස් එක වෙන්නේ. ඉතින් මීට අමතරව අපි ගාව තියෙනවා සිල්වර් සීරීස් එකේ කාස්. මේ ඔක්කොම ඔරිජිනල් හොට් වීල්ස් වලින් එන ඒවා. මේ සිල්වර් සීරීස් එකේ මේක ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මේක මේඩ් ඉන් වියට්නාම්. ඒ වගේ තමයි ෆාස්ට් ඇන්ඩ් ෆියුරියස් රේන්ජ් එකේ කාස් ඔක්කොම සෙට් එකම ඇවිල්ලා තියෙනවා. මේක නම් දැන්ට අපේ වෙබ්සයිට් එකෙත් අවైలබල් වෙලා තියෙනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මේ වගේම කාස් ගොඩක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ සෙට් එකෙම ඕන එක ප්‍රයිස් එක එන්නේ රුපියල් 4000යි. ඉතින් ඊට අමතරව ඕගොල්ලන්ට හොට් වීල්ස් වලට ආස කැමති කට්ටිය දන්නවා හොට් වීල්ස් වල තියෙනවා රෙයා කාස් ප්ලස් ආයි තියෙනවා STH and TH කියලා. ඒ කියන්නේ ට්‍රෙෂර් හන්ට් එක, සුපර් ට්‍රෙෂර් හන්ට් එක. අන්න ඒක විතරක් අපි අයින් කරලා අපි ඒක වෙනම එවනවා ඔයගොල්ලන්ට මිස්ට්‍රි බොක්ස් එකකින්. අපි ගා මිස්ට්‍රි බොක්සස් වර්ග තුනක් අපි ඉන්ට්‍රොඩියුස් කරලා තියෙනවා දැන්ට මාකට් එකට. පළවෙනි එක මෙන්න මේ ජෙනරල් මිස්ට්‍රි බොක්ස් එක. මේ ජෙනරල් මිස්ට්‍රි බොක්ස් එකේ ඔයගොල්ලන්ට නෝමල් කාස්, රෙයා කාස්, ඒ කියන්නේ අපි ගත්තොත් කොටින්ම ගත්තොත් මම මෙතන එකක් පෙන්නන්නම් ඔයගොල්ලන්ට. ඔයගොල්ලන්ට මේ වගේ Ferrari එහෙම නැත්නම් Nissan Skyline වගේ කාස් මේකේ එනවා. ඒ වගේ කාස් 12ක් මේකේ එනවා ඔයගොල්ලන්ට. ඉතින් මේ ජෙනරල් මිස්ට්‍රි බොක්ස් එකේ ඔයගොල්ලන්ට කාස් 12ක් එනවා. ඒ කාස් 12 ඔයගොල්ලන්ට මේ වගේ Ferrari වගේ ඔයගොල්ලෝ රෙයා හොයාගන්න බැරි කාස්. ඒ කියන්නේ Ferrari එක, Nissan Skyline මේ වගේ කාස් ගොඩක් එනවා මේකේ. මේකේ ප්‍රයිස් එක එන්නේ රුපියල් 13500. ඉතින් ඔයගොල්ලන්ට මෙන්න මේ ජෙනරල් මිස්ට්‍රි බොක්ස් එකට අමතරව ඔයගොල්ලන් තව මිස්ට්‍රි බොක්ස් එකක් ගන්න පුළුවන්. ඒක තමයි මෙන්න මේ ට්‍රෙෂර් හන්ට් එහෙම නැත්නම් සිල්වර් මිස්ට්‍රි බොක්ස් එක. මේ මිස්ට්‍රි බොක්ස් එකෙත් කාස් 13ක් තියෙනවා. අනිත් එකේ තිබ්බේ ජෙනරල් එකේ තිබ්බේ 12. හැබැයි මේකේ 13ක් තියෙනවා. මේ 13න් අනිවාර්යෙන් එකක් ගැරන්ටිඩ් ඔයගොල්ලන්ට ට්‍රෙෂර් හන්ට් එක හම්බෙන එක හම්බ වෙනවාමයි. ඒක අපි ගැරන්ටි කරනවා. මේකේ ඔයගොල්ලන් රෙයා කාස් වලට අමතරව ඔයගොල්ලන්ට තව අනිවාර්යෙන් ට්‍රෙෂර් හන්ට් එකක් හම්බ වෙනවා. මේ මිස්ට්‍රි බොක්ස් එකේ ප්‍රයිස් එක එන්නේ රුපියල් 14500යි. ඒකටත් අමතරව අපි ගාව තව මිස්ට්‍රි බොක්ස් එකක් තියෙනවා. ඒක තමයි මෙන්න මේ ගෝල්ඩ් මිස්ට්‍රි බොක්ස් එක. ගෝල්ඩ් එහෙමත් නැත්නම් super treasure hunt mystery box එක. මේකේ ප්‍රයිස් එක වෙන්නේ රුපියල් 15500යි. මේකෙත් කාස් 13ක් තියෙනවා. 13න් එකක් අනිවාර්යෙන් සුපර් ට්‍රෙෂර් හන්ට් එකක් ඔයගොල්ලන්ට හම්බ වෙනවා. අපි නිකමට මේක ඇරලා බලමු, ඕපන් කරලා බලමු මේක කොහොමද ඔයගොල්ලන්ට හම්බෙන්නේ කියලා. ඉතින් මගේ අතේ තියෙනවා මේ වෙලාවේ super treasure hunt mystery box එකක්. අපි බලමු මේක අන්බොක්ස් කරලා ඔයගොල්ලන්ට මේකේ ලැබෙන කාස් මොනවාද මොන වගේ ඒවාද කියලා. හැබැයි ඔයගොල්ලෝ කියනවනේ හැම සුපර් ට්‍රෙෂර් හන්ට් මිස්ට්‍රි බොක්ස් එකම එක වගේ නෙමෙයි. මේකේ තියෙන එක රැන්ඩම් කාස් සෙට් එකක්. ඒ වගේම තමයි අනිත් සුපර් ට්‍රෙෂර් හන්ට් වල නැත්නම් ට්‍රෙෂර් හන්ට් වල ඔයගොල්ලන් ලැබෙන කාස් මොනවාද කියලා අපිවත් දන්නේ නෑ. හැබැයි රැන්ඩම් කාස් හම්බෙන. හැබැයි ගැරන්ටි සුපර් ට්‍රෙෂර් හන්ට් එකේ සුපර් ට්‍රෙෂර් හන්ට් එකක් තියෙනවා. ට්‍රෙෂර් හන්ට් එකේ ට්‍රෙෂර් හන්ට් එක අනිවාර්යෙන් තියෙනවා. ජෙනරල් එකේ ඔයගොල්ලෝ රෙයා කාස් අනිවාර්යෙන් තියෙනවා කියලා අපි ගැරන්ටි කරනවා. ඉතින් අපි බලමු මේක අන්බොක්ස් කරලා මේක මොන වගේද කියලා. ඉතින් මේක අන්බොක්ස් කරාම මං කලින් කිව්වා වගේ ඔයගොල්ලන්ට මෙතන 1 2 3 4 5 6 7 8ක් ආයි තියෙනවා තව 9යි 10යි 11යි 12යි 13යි. ඉතින් මං කලින් කිව්වා වගේ කාස් 13ක් තියෙනවා. මම මේ පෙට්ටිය අයින් කරන්නම්. මෙතනින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වගේ ඩොජ් තියෙනවා. ඊට පස්සේ හයි රෝලර් 2 කියන එක තියෙනවා. මේකෙත් අපි සුපර් ට්‍රෙෂර් හන්ට් එකක් දැකලා තියෙනවා කලින්. ඊට පස්සේ Audi තියෙනවා. ඒ වගේ කාස් ගොඩක් මෙතන ඔයගොල්ලන්ට තියෙනවා. මං එකින් එක කියන්න යන්නේ නෑ. අපි බලමු මේකේ මොකද්ද ඔයගොල්ලන්ට ලැබෙන මේ බොක්ස් එක ගන්න එකට ලැබෙන සුපර් ට්‍රෙෂර් හන්ට් එක කියලා. මෙතන තියෙනවා ඔයගොල්ලන්ට Shelby GT තියෙනවා. මේ හැම එකටම අමතරව මෙන්න තියෙනවා මං ගෙනල්ලා ඔයගොල්ලන්ට හම්බ වෙන සුපර් ට්‍රෙෂර් හන්ට් එක. මේක 71 Mustang Funny Car කියන එක. මෙතන ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් මේක ඇතුලෙන් පේනවද දන්නේ නෑ කැමරා එකට. මෙතන ගෝල්ඩ් මාක් එක තියෙන ඇතුලෙන්. මෙතන TH කියලා ඔයගොල්ලන්ට මෙන්ෂන් වෙලා තියෙනවා.. ඒ වගේ මේක සුපර් ට්‍රෙෂර් හන්ට් එකක්. ඉතින් මේක ගොඩක් රෙයාර් කට්ටියට හොයාගන්න සාමාන්‍යයෙන් මේක ලොකු ගාණකට යන්නේ. ඉතින් මේ බොක්ස් එක ගන්න කෙනෙක්ට මේකත් අනිවාර්යයෙන්ම හම්බ වෙනවා. ඉතින් මේ Mustang Funny Car Treasure Hunt එක හම්බ වෙන්නේ මේ බොක්ස් එකත් එක්ක. සමහරවිට තව බොක්ස් එකකට මේ වගේ Mustang එක හම්බ වෙන්න පුළුවන්. නැත්නම් තවත් වෙන වෙන සුපර් ට්‍රෙෂර් හන්ට්ස් අපිට හම්බෙච්ච අපි අයින් කළේ බොක්ස් වල දාලා තිනවා. මේක අපි සාමාන්‍යයෙන් වෙන ඔන්ලයින් eBay වගේ සයිට්ස් වල බලලා මේක ලොකු ගාණකට යන්නේ. හැබැයි මේක මිස්ට්‍රි බොක්ස් එක ගන්නකොට ඔයගොල්ලන්ට මේකත් එක්ක තව කාස් 12ක් හම්බ වෙනවා. සම්පූර්ණ කාස් 13ක් හම්බ වෙනවා. ඒකෙන් එකක් අනිවාර්ය සුපර් ට්‍රෙෂර් හන්ට් එක මේක වලට ගොඩක් වර්ත් වෙන ප්‍රයිස් එකට. මොකද ප්‍රයිස් එක සාමාන්‍ය එතකොට එකකට වැටෙන්නේ එක හා සමාන ගාණක්. ඉතින් මේ ට්‍රෙෂර් හන්ට් සුපර් ට්‍රෙෂර් හන්ට්ස් වගේ මිස්ට්‍රි බොක්සස් ඔයගොල්ලන්ට අපේ වෙබ්සයිට් එකෙන් ගිහිල්ලා පර්චේස් කරන්න පුළුවන්. එහෙම නැත්නම් හෝම් එකම තියෙන අපේ oneclick.lk මේන් බ්‍රාන්ච් එකට ඇවිල්ලා ඔයගොල්ලන්ට බයි කරන්න පුළුවන්. මම ප්‍රයිසස් ආයි කියන්න මුල ඉඳන්ම ජෙනරල් මිස්ට්‍රි බොක්ස් එක ඔයගොල්ලන්ට ප්‍රයිස් එක එන්නේ රුපියල් 13500යි. ඒ වගේ තමයි සිල්වර් ට්‍රෙෂර් හන්ට් එක. එහෙම නැත්නම් ට්‍රෙෂර් හන්ට් එක සිල්වර් බොක්ස් එක ඔයගොල්ලන්ට ප්‍රයිස් එක එන්නේ රුපියල් 14500යි. ඒකත් එක්කම සුපර් ට්‍රෙෂර් හන්ට් එක, ඒ කියන්නේ මේ වගේ කාස් හම්බ වෙන එක ඔයගොල්ලන්ට ප්‍රයිස් එක වෙන්නේ ඔයගොල්ලන් රුපියල් 15500යි. ඉතින් මේ හැබැයි ලිමිටඩ් ස්ටොක් එකක් තියෙන. මොකද හැමෝම දන්න හොට් වීල්ස් වලට ආස කරන හැමෝම මේ හොට් වීල්ස් බොක්සස් දෙකකට එකට සැරයක් තමයි මේ සුපර් ට්‍රෙෂර් හන්ට් එක ට්‍රෙෂර් හන්ට් එකක් එන්නේ කියලා. ඉතින් මේ ලිමිටඩ් ස්ටොක් එකක් තියෙන. ඉතින් ඉක්මනට ගන්න එක්කනට මේක ඉක්මනට ලබා ගන්න පුළුවන්. ඉතින් එහෙනම් මේ වගේම තවත් හොට් වීල්ස් ටොයි ගන්ස් වගේ තවත් වීඩියෝ එකක් අපි ඊළඟ පාර හම්බෙමු. එදා හැමෝටම ගිහින් එන්න..